අපි මෙතන මේ ගෑනුත් එක්ක හුරතල් වෙන්න ඉන්න ආවේ නැහැ. රුපියල් 399කට බිරියානි එක. Hi guys, ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ ඩබල් ට්‍රබල් එක. ඉතින් මේක තමයි අපේ පළවෙනි ෆුඩ් රිවිව් වීඩියෝ එක. ඔන්න ගයිස් හා හා පුරා වෙලාවේ මුලින්ම ෆුඩ් රිවිව් එක පටන් ගත්තේ ඩොමිනෝස් එකෙන්. ඉතින් අපි අද ආවේ ඩොමිනෝස් එකේ තියෙන බිරියානි එකක් try කරන්න. මේක මේ වෙද්දි නම් ගොඩක් අය try කරලා ඇති. හැබැයි මේ අපේ ෆස්ට් ටයිම්. ඔව් අපිත් බලමු ඉතින් මේක මොන වගේ රසක්ද තියෙන්නේ කියලා. මේක විශේෂම දේ තමයි රුපියල් 399කට තමයි මේ බිරියානි එක හම්බ වෙන්නේ. ඒ වගේම මේකට පෙප්සි කප් එකකුත් හම්බ වෙනවා. ඉතින් රුපියල් 399ට ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන ලන්ච් ස්පෙෂල් එකේ වර්ග හතරක් තිබුණා. අපි සිලෙක්ට් කරගත්තේ ඩෙවල් චිකන් බිරියානි එක. ඉතින් මේකේ ඩෙවල් චිකන් එක තක්කාලි තිබුණා, බී ලූණු තිබුණා, මාල් මිරිස් තිබුණා. හැබැයි මේ ඔක්කොම අමුවෙන් තිබුණා. ඉතින් වැදගත්ම දේ තමයි මේ ඔෆර් එක තියෙන්නේ උදේ 11 ඉඳලා හවස 3 වෙනකන් විතරයි. ඔව් ඉතින් ඒ ටයිම් එක ඇතුළත ඉතින් ඔයාලා එනවා නම් එන්න ඕනේ, නැත්තම් මොකද? හරි ගයිස් ඉතින් අපි දැන් කයි ගැහුවා හොඳටම වැඩි. කොහොමද රේට් කරන්නේ මේක? ඉතින් මේක ඇත්තටම රස පාටට තිබුණා. ඒ වගේම ගාන හැටියටත් ෂේප්. මම මේක රේට් කරනවා 6 out of 10 වගේ. ඔයාගේ අදහස කොහොමද? 1 2 3. ඉතින් මට නම් ඉතින් ඊට වඩා දෙයක් නම් බැහැ. මම හිතන්නේ ඊට වඩා බෑ. ඔය ප්‍රමාණය තමයි මගේ එකම අපි හිතුව තරම්ම සෙට් උනේ නෑ. හැබැයි ඉතින් අර ගානේ විදිහට මේක පොඩ්ඩක් ෂේප්. ඔව්. එහෙනම් ගයිස් අදට මෙච්චරයි. ඉතින් ඩබල් ට්‍රබල් අපේ පේජ් තියෙනවා Facebook, Instagram, YouTube, TikTok. ඉතින් මේ හතරම ෆලෝ කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙනම් ආයෙත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. බයි. බයි බයි.